සුබ දවසක් යාළුවෝ හැමෝටම. අදත් ගිමුණ ප්ලාන්ට් නර්සරි එකේ 27 වෙනි සේල් එකෙන් තමයි මං ඔයාලත් එක්ක එකතු වෙන්නේ. 26 වෙනි සේල් එකේ මගේ ඇග්ලොනිමා මං ඔයාලට දාලා තිබුණේ. හිතුවටත් වඩා ලොකු සේල් එකක් මට 26 වෙනි සේල් එකේ තිබුණා. මං දාපු නැති පැලත් මට අලෙවි කරගන්න පුළුවන් වුණා. ඒ පැල ගත්ත හැමෝටම වීඩියෝ එක බලලා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා මාත් එක්ක එකතු වුණු යාළුවෝ හැමෝටම ගොඩාක් ස්තුතියි. අද මං හිතුවේ ඔයාලට මෙන්න මේ වගේ පිලෝ සෙට් එකක් දෙන්න කියලා. ඔයාලා අලුතින් පැල එකතු කරන කෙනෙක් නම් ඔයාලා ගාව නැති වර්ග මේ සේල් එකේ තියෙනවා නම් මගේ මිල ගණන් සාධාරණයි කියලා හිතනවා නම් මාත් එක්ක එකතු වෙන්න මේ ගමන ඔයාලට ලස්සන නිරෝගී පැල ටිකක් තමයි මං අරන් ඇවිල්ලා තියෙන්නේ. බලමු අපි අද අංක එකෙන් ඉන්නේ කවුද කියලා. අංක එකෙන් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන බර්කින් යාළුවා. මෙයා ගොඩක්ම ගොඩක් ලොකු පැලයක් යාළුවනේ. මෙයාගේ කොළ 15ක් විතර තියෙනවා. නිරෝගී මේ ලස්සනම ලස්සන ලොකු පැලේ අංක 1 රුපියල් 6000යි. 3-4 පොළකින් කට් කරන්න පුළුවන් යාළුවනේ මෙයාව. ඒ තරම් ලොකු පැලයක් තියෙන්නේ. අංක දෙකත් බර්කින් යාළුවෙක් ඉන්නේ. මෙන්න මේ ලස්සන යාළුවව 4500න් දෙනවා යාළුවනේ. අංක දෙක 4500යි. අංක තුනෙන් ඉන්නේ මෙන්න මේ ක්‍රොකඩයිල් යාළුවා. එයත් අඩි එකහමාරකට වැඩි උසයි යාළුවනේ. අංක තුන 1800යි. අංක හතර එයාගේ කොළ තුනක් තියෙන යාළුවෙක් තමයි ඉන්නේ. අංක හතර 1200යි. අංක පහෙන් ඉන්නේ මගේ සේල් වල ගොඩක් හිටපු යාළුවෙක්. මෙන්න මේ කොළේ යටපැත්ත දම් පාට වෙන මෙන්න මේ කොළ තුනක් තියෙන යාළුවව 450න් දෙනවා යාළුවනේ. එයාගෙම මෙන්න මේ කොළ දෙකයි දැල්ලක් තියෙන යාළුවා රුපියල් තුන්සීයෙන් දෙනවා යාළුවනේ. අංක හය. අංක හතෙන් ඉන්නේ මෙන්න මේ බ්ලැක් කාඩිනල් කියන වර්ගයක්. අංක හත එයා රුපියල් පන්සීයෙන් දෙනවා. එයාගේ කොළ පහයි දැල්ලක් තමයි තියෙන්නේ. වටින යාළුවෙක් ඉන්නවා නම් ඉල්ලන්න මගෙන්. අංක අටෙන් ඉන්නේ මෙන්න මේ රෙඩ් කොංගෝ කියන වර්ගය. මෙයාගේ නිරෝගී පැල තමයි තියෙන්නේ. මෙයාගේ මේ කොළ හතරක් තියෙන පැල දෙක එක පැලයක් ඔයාලට රුපියල් නමසීය ගානේ දෙනවා යාළුවනේ. අපිට පොඩි පැල හොයන යාළුවෙකුට එයාගේ අංක නමෙන් ඉන්නේ මෙන්න මේ කොළ දෙකක් තියෙන යාළුවා. එයාව රුපියල් හයසීයකට දෙනවා යාළුවනේ. අංක නවය. අංක දහයෙන් ඉන්නේ මෙන්න මෙයා. බලන්න එයාගේ ගොඩාක් උස පැලයක් තියෙන්නේ. අංක දහය. අංක දහය රුපියල් අටසීයයි යාළුවනේ. එයාව තුන් හතර පොළකින් කට් කරන්න පුළුවන්. කට් මුල් දාලා තියෙන ගොඩක් උස කෙනෙක් එයා. අංක එකොළහෙන් ඉන්නේ මෙන්න මේ ඔරෙන්ජ් මාමලේඩ් කියන වර්ගය. ඔයාලට පේනවා ඇති. මෙයා ගොඩක්ම ගොඩක් ලොකු යාළුවෙක්. බලන්න එයාගේ දැල්ල තැඹිලි පාටට ලස්සනට කොළේ කහ පාට වෙන. කොළ 10ක් 11ක් තියෙනවා. මෙයාත් කට් කරන්න පුළුවන් ලොකු කෙනෙක්. කැමති කෙනෙක් ඉල්ලන්න මගෙන් මෙයාව දෙනවා රුපියල් 2000යි.. පොඩි පැළ නම් නෙමෙයි යාළුවනේ. ඔයාලට වටිනවා කියලා හිතනවා නම් මට මැසේජ් එකක් තියන්න. අංක 12න් ඉන්නේ මෙන්න මේ යාළුවෝ දෙන්නා. මෙයාලත් කට් කරන්න පුළුවන් ලොකු පැළ තමයි ඔක්කොම තියෙන්නේ. අංක 12 රුපියල් 300යි. අංක 13න් ඉන්නේ මෙන්න මෙයා. එයාගේ මේ ලොකුම ලොකු කට් කරන්න පුළුවන් දෙතනකින් එයාව රුපියල් 500ටත් එයාගේ මෙන්න මේ පොඩි යාළුවව රුපියල් 250කටත් දෙනවා යාළුවනේ. කැමති කෙනෙක් ඉල්ලන්න මගෙන්. අංක 14න් ඉන්නේ මෙන්න මේ ලස්සනට කහ පාටට වෙරිගේටඩ් වෙන මෙන්න මෙයා. එයාත් ලොකු පැළයක්. එක තැනකින් කට් කරන්න පුළුවන් කොළ පහක් හයක් තියෙන අංක 14 රුපියල් 700යි. ඊළඟට ඉන්නේ මෙන්න මේ බනානා ලීෆ් කියන වර්ගය. මෙන්න මෙයා අංක 15න් රුපියල් 700කට, රුපියල් සමා වෙන්න රුපියල් 1000කටත් මෙයාව රුපියල් 800කටත් දෙනවා යාළුවනේ. අංක 15 කියලා ඉල්ලන්න මගෙන්. අංක මං ඔයාලට පැළ දාලා ඉවරලා අපි ගණන් සිලෙක්ට් කරගමු. අංක 16න් මෙන්න මෙයා ඉන්නේ. මෙයාව මං ඔයාලට දෙනවා රුපියල් 500න්. මෙන්න මෙයා නම් මගේ අලුත් යාළුවෙක්. මෙයා බ්ලැක් බියුටි. මෙයාගේ මේ දණ්ඩ කළු පාටයි. මෙයාව නම් දෙපොළකින් කට් කරන්න විතරයි පුළුවන් යාළුවනේ. එයාව දෙනවා 1200න්. අංක 18න් ඉන්නේ රින්ග් ඔෆ් ෆයර්. මෙන්න මේ කොළ හයක් තියෙන පැලේ හොඳට වෙරිගේටඩ් වෙලා තියෙන යාළුවනේ. රුපියල් 1000යි. එයාගේ මේ කොළ දෙකයි දැල්ලක් තියෙන පැලේ රුපියල් 500කට දෙනවා යාළුවනේ. කැමති විදිහකට ඉල්ලන්න මගෙන්. අංක 19න් ඉන්නේ මෙන්න මෙයා. එයාගේ නම් ගොඩාක් කට් මුල් දාලා තියෙන්නේ. පස් පොළකින් විතර කට් කරන්න පුළුවන් ලොකු පැලයක් එයා. එයාව දෙනවා මං ඔයාලට රුපියල් 400න්. අංක 20න් ඉන්නේ ඔයාලට පුරුදු මේ බිරටි යාළුවෙක්. මෙයා බලන්න මේ ගොඩක් ලොකු උස බලන්න එයාගේ උස ගහක් තියෙන්නේ අඩි දෙකකට වැඩිය උසයි මෙයාව. මෙයාව මං ඔයාලට කොළ හතක් අටක් තියෙන මේ ගහ දෙනවා 1200න් යාළුවනේ. එයාගේ මේ පුංචිම පුංචි පැලේ රුපියල් 300න් දෙනවා යාළුවනේ. ඉතින් අපි අද බලමු අපේ ඔන්න ඔය විලෝ වර්ග ටික තමයි මාත් එක්ක ඔයාලට අද අරගෙන ආවේ. ඔයාලට මේ පැළ ලාභයි කියලා හිතෙනවා නම්, මිල ගණන් සාධාරණයි කියලා හිතෙනවා නම් ඔයාලා මට WhatsApp message එකක් තියන්න. මගේ WhatsApp නම්බරේ තමයි 070 536 12 18 කියන නම්බරේ. ඔයාලට මේ වගේ නිරෝගී ලස්සන පැළ ගන්න පුළුවන්. මාත් එක්ක එකතු වෙන්න යාළුවනේ. එහෙනම් ගිහින් එන්නම් යාළුවනේ. තෙරුවන් සරණයි..